තේ මෙහෙම කරමු. කොහොමද? මේ ගංගියොර තියෙන්නේ. මේ ගංගියොරේ අපි පොඩි ගයක් හදමු. අපි වැසට ගියාම කොළඹින්න ඕනේ නැහැ. අපි මේ පළාතේ පුංචි ගයක් හදාගෙන ජීවත් වෙමු. හරිද? ඊට පස්සේ මේ ඔයා වැසට ගියාම එන මහත් වෙන්නේ. නැවන එකම හිතන්නකෝ. ඔයා මහත් වුණාම හොම්බ වේ දික් වෙලා මුර කැලි වැටිලා මම මේ අරමිටියක් අරගෙන මේ වෙහුළු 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 එහෙම ඉදිනේ. ඔයා හරි ආසයි නේද මාව කැත කරන්න? තව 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 නෑ ඔයා ඇත්තටම හිතන්නකෝ මහත් වුණාම කොහොමද ඉදිද කියලා. ඔයා වැසට ගියාම හවුගෙන හවුගෙන ඔක්කොම කනවා. ඔයා මේ කාලේ ෆිගර ගවුට් ඇයි කියලා එක එක ජාති නොකා ඉන්නවනේ. එරියසුත් අල්ලලා මම වැසට ගියාම කාලා කාලා අලගෝණියක් වගේ වුණා කොහොමද කියලා. ඔව් මං ගොඩාක්යි. හා අනේ මේ දනුක ආයි මුකුත් කියන්න එපා. ඔයා මගෙන් ගුටි කනවා.